මේ ජීවිතයේ මා ගත් ඇතැම් තීරණ ගැන මට විවිධ හැඟීම් තිබුණද කිසිදා පසුතැවිලි නොවන එකම දෙය නම් මගේ ජීවිතයට මුණ ගැසුණු මිනිසුන් වෙනුවෙන් මා උපරිමයෙන් ලබා දුන් ආදරය සහ කරුණාවයි. සමහර කතන්දර අප බලාපොරොත්තු වූ අයුරින් සුන්දර ලෙස නිමා නොවන්නට ඇත. මා නොමසුරුව ලබා දුන් ඒ ආදරය පෙරලා මට නොලැබෙන්නට ඇත. නමුත් ඒ කිසිවක් ගැන මගේ සිතේ කිසිදු අමනාපයක් හෝ පසුතැවීමක් ඉතිරිව නැත. මන්ද ඔවුන්ගේ ජීවිතයේ ආදරය සහ රැකවරණය වඩාත්ම අවශ්‍ය වූ මොහොතක මා ඒ අඩුව පුරවන්නට ඇති බව මා තරයේ විශ්වාස කරන බැවිනි. මා දුන් ආදරය ඔවුන්ගේ ලෝකය එක් මොහොතකට හෝ වඩාත් ලස්සන කරන්නට ඇති බව මම දනිමි. හදවතින්ම කළ ආදරයක් කිසිදා නාස්ති වන්නේ නැත. එය මගේම ආත්මය වඩාත් පිරිපුන් සහ සංවේදී මිනිසෙකු බවට පත් කර ඇත. මා කරුණාවන්ත වූයේ පෙරලා යමක් බලාපොරොත්තුවෙන් නොවේ. එය මගේ සහජ ස්වභාවයයි. අවසානයේදී ඔවුන් මා සමග රැඳී නොසිටියද මා ඔවුන්ට ලබා දුන් ඒ සුන්දර මතකයන් සහ උණුසුම ඔවුන් සන්තක වනු ඇත. ඔවුන්ගේ ජීවිතයේ කොහේ හෝ තැනක ඒ මතකය සිනහවක් ඉතිරි කරන්නේ නම් මට එය හොඳටම ප්‍රමාණවත්ය.